සුබ දවසක් ඉතින් යාළුවනේ. ඔයාලා කවදාවත් දැකලා තියෙනවද බිත්තර ෆැක්ටරියක් ඇතුලේ බිත්තර හැදෙන ඒ ක්‍රියාවලිය? ඒක දැකලා නෑ නේද? එහෙනම් අපි අද මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද බිත්තර ෆැක්ටරියක් ඇතුලේ බිත්තර හැදෙන්නේ කියලා. ඒ විතරක් නෙමෙයි. බිත්තර ෆැක්ටරි එකට බිත්තර විතරක්ම නෙමෙයි හැදෙන්නේ. ඒ ඇතුලේ කුකුල් මස් නිෂ්පාදනය ඒ වගේ හැම දෙයක්ම කරනවා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් ඒ හැම දෙයක්ම සිද්ධ වෙන විදිය එක වෙනම ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් ඉන්නේ අපි බලමු කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. බලන්න මේගොල්ලෝ බිත්තරේ කැඩලා කුංචි කුකුල් පැටියෙක් එළියට ආවට පස්සේ ඒ කුකුල් පැටව වෙනම පොඩි කාමර වගේ කොටස් වල වෙන් කරපු රැක් වල දාලා ඒක කුකුල් පැටවුන්ට කන්න දීලා ඒ කුකුල් පැටව ලොකු කරනවා නේද? ඔයාලට මේ වීඩියෝ එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ සාමාන්‍යයෙන් වර්ධනය වෙච්ච බිත්තර දාන්න පුළුවන් සයිස් කුකුලෙක් තරමට විශාල වුණාට පස්සේ ඒගොල්ලෝගේ බිත්තර ලබා ගන්න ආරම්භ කරනවා මේගොල්ලෝ.